අම්ම කියනවට වඩා දෙයක් මෙතන වෙලා තියෙනවා කියලා මට තේරෙනවා හිච්චි. මම නැන්දර පොරොන්දු වෙලානේ තියෙන්නේ. එහෙනම් ඉතින් කීර්ති හාමුලා මේරිලා ඕන මගුලක් කරගන්න එකයි ඇත්තේ. හැබැයි ඊට පස්සේ මට කුණුකුණු ගන්න එපා. කාත් එක්කද මලි රණුවට ගිහලා තියෙන්නේ? කවුද කියලා නම් දන්නේ නැහැ. හැබැයි ගමට අලුතෙන් ආපු කට්ටිය. මම මේ දිගින්නේ පිස්සෙක් වගේ ඇත්තටම. ග්‍රහයෝ නීච වුණාම ගහන්නේ ඔළුවටමයි මෙවන් මහත්තයා. අරේ අරේ. මෙතන පොඩි ළමයි. අප්පා. කොහෙද උඹේ පොඩි? ඈ? ඉහේ ඉඳන්ම පැහිලා. හිච්චි. අද සවස 6ට.